අපි මේ ෆ්‍රයිඩ් රයිස් එක හදද්දී එළවලු ටික ෆ්‍රයි කරන්න පාවිච්චි කරේ ඇලුමිනියම් තාච්චියක්. මොකද කිව්වොත් එහෙම ඒකට දාලා එළවලු ටික ෆ්‍රයි කරද්දී එළවලු ටික හොඳට සුවඳ එන්න ෆ්‍රයි වෙනවා. මෙහෙම කරාම ෆ්‍රයිඩ් රයිස් එකට ආවේනික රස සුවඳ හොඳට අපිට මේ මික්ස්චර් එකෙන් එනවා. non stick pan එකක් පාවිච්චි කරොත් එහෙම මේක පොඩ්ඩක් අඩු වෙනවා. ඒක හින්දා තමයි අපි ඇලුමිනියම් තාච්චියක් මේකට ගත්තේ. දැන් මෙතන මේක වෙන පෑන් එකකට මාරු කරගන්නවා. මොකද අපේ තාච්චියේ ඉඩ මදි බත් ටික දාලා මික්ස් කරගන්න. ඒ ගිහින්දා අපි ඒක වෙන non stick pan එකකට දැන් මාරු කරගන්නවා. මේ බිත්තර අපිට ඕන නම් අර එළවලු මික්ස් එකටම දාලා හදා ගන්නත් පුළුවන්. ඒත් මම මෙතන මෙහෙම කරන්නේ මට හිතුණා අර ඇලුමිනියම් තාච්චියට දාලා බිත්තරේ කලවම් කරගත්තොත් ඒක අර පොඩ අඩිය අල්ලනවනේ. එහෙම වුණාම මේ බිත්තරේ කර වුණාම අර පොඩි නිකන් බත් එකේ සුවඳ අඩු වෙයි වගේ එකක් හිතුණා. ඒක හින්දා තමයි මේ විදිහට වෙනම non stick pan එකේ හදන එකට දාලා මේ විදිහට මික්ස් කරගන්නේ. මේ තියෙන්නේ අපි ෆ්‍රයිඩ් රයිස් එක කන්න හදාගත්ත චිකන් කරි එක. කලින් අපි මේ කන්න හදපු බටු මෝජුවේ වීඩියෝ එකකුත් දැම්මා. ඒකත් බලන්න. ෆ්‍රයිඩ් රයිස් එක හදලා ඉවරයි. අපි මේකට කිසිම රසකාරකයක්වත් සුප් කැටයක්වත් මොනවත් අහිත කරලා දෙයක් දැම්මේ නැහැ. ඔයාලත් හදලා බලන්න. මේක ඇත්තටම හරිම රසයි. එහෙනම් අදට අපේ වීඩියෝ එක ඉවරයි. තව වීඩියෝ එකකින් අපි ඉක්මනටම එන්න.